අදත් ඔයා මේකතු වෙලා ඉන්නේ SL Tech School channel එකත් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එකේදී කතා කරන්නේ කොහොමද ඔයා ෆ්ලොට් ස්විච් එක පාවිච්චි කරලා ගෙදර ටැංකියේ වතුර පිරුණාම ටැංකිය ඕෆ් වෙන්නත් ආය ටැංකියේ වතුර අඩු වුණාම පස්සේ ඔටෝ ඔන් වෙන්නත් මේ කියන විදිහට කොහොමද සකස් කරගන්නේ කියන එක ගැන. ඉතින් ඒ විතරක් නෙමෙයි මේ ස්විච් එක පාවිච්චි කරලා නළල ඉඳක නම් වතුර අඩු වෙනකොට ඕෆ් වෙන විදිහට ඒ දේවල් විදිහට සකස් කරගන්න පුළුවන්. ඒ වගේම වෙනම ටැංකිය පිරුණාම පස්සේ ඉන්ඩිකේට් කරගන්න සිග්නල් එකක් එවන්න, ඒ කියන්නේ එලාම් එකක් වදින්න හරි ඒ විදිහට සකස් කරගන්න පුළුවන්. ඉතින් ඒකෙන් දේවල් කරන විදිය ගැන අපිට මේ වීඩියෝ එකෙන් කතා කරන්න පුළුවන්. ඒ වගේම මේ වගේ ඉස්සරහට ගෙන වීඩියෝ බලන්න channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් දැන් අපි බලමු කොහොමද මේක සකස් කරන්න කියන එක ගැන. ඉතින් මෙන්න මේ වගේ ෆ්ලොට් ස්විච් එකක් අපිට මේකට මිලදී ගන්න වෙනවා. හાર્ඩ්වෙයාර්ස් වලත් ගොඩක් ඒ වගේ මේක මිලදී ගන්න තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට ඔන්ලයින් ඕඩර් කරලා ගෙන්නන්න පුළුවන්. ඉතින් මේකේ මෙන්න මේ වගේ කේබල් එකේ දිග 1 මීටරේ මීටර 1.5 2 3 මේ වගේ දිග ප්‍රමාණයන්ට තියෙනවා. මේක 1.5 මීටර් කේබල් එකක් තියෙන එකක්. මේ වගේ අපිට weight එකක් තියෙනවා. ඒ වගේම මේ වගේ ෆ්ලොට් ස්විච් එක තියෙනවා. ඒ වගේම මේ වගේ මැනුවල් එකක් තියෙනවා. ඉතින් මේ මැනුවල් එකේ අපිට කරන්න පුළුවන් ඔක්කොම විස්තර ගැන සඳහන් කරලා තියෙනවා. ඒක කරන විදිය කොහොමද මේ කියන දේවල් ගැන සම්පූර්ණ විස්තර තියෙනවා. ඔයාලට මේක කියවලා තේරුම් ගන්න පුළුවන්. මෙතන වයරින් ඩයග්‍රෑම් එකක් දාලා තියෙනවා. එම්ම කුරේ මෝටරෙත් මේ අනිත් රවුමෙන් normally close normally open common pin වලින් රවුම් කරලා තියෙන්නේ ස්විච් එක. ඉතින් මේක අපිට නිව්ට්‍රල් එකට තමයි සම්බන්ධ කරන්න තියෙන්නේ. නිව්ට්‍රල් එකේ බ්ලැක් එකයි බ්ලූ එකටයි සම්බන්ධ කරාම පස්සේ අපිට ඒක මෝටර එක කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මේවා ඉස්සරහට මම සරලව පැහැදිලි කරනවා. මෙතන මේ තියෙන්නේ මේ ටැංකිය එකට සම්බන්ධ කරපු එක. ඒ වගේ මේ යටක වතුර අඩු වෙනකොට මේක ඕෆ් වෙන්න සකස් කරනවා නම් ඒ වගේ තැනකටත් මේ වගේ වයරින් එකට සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් ගැන සම්පූර්ණ විස්තර මේකෙන් ඔයාලට කියවලා තේරුම් ගන්න පුළුවන්. ඉතින් අපි දැන් කතා කරමු කොහොමද මේක කරන්න කියන එක. එතකොට අපිට මෙන්න මේ හම්බෙන ෆ්ලොට් ස්විච් එකේ මෙන්න මේ කොටසට කියන්නේ කවුන්ටර් වෙයිට් කියලා. ඉතින් ඒක ඔයාලට අර මැනුවල් එකේ තියෙනවා. ඉතින් මේකෙන් අපි මේ වයර් එක දාගන්න ඕනේ. මේක වැදගත් වෙන්න හේතුව ආඩි ඉස්සරහට වීඩියෝ එකේදී පැහැදිලි වෙනවා. ඉතින් මේ විදිහට දාගන්න ඕනේ. මේ පැත්තෙන් දාගත්තාන් පස්සේ මේක හිර වෙනවා. ඒ කියන්නේ වයර් එක ආපහු අපිට නිකන් ඇදෙන්නේ නැහැ. හොඳට මේකට හිර වෙනවා. මෙහෙම අදින්න ගියාම ගොඩක් තදයි. ඉතින් අනිත් පැත්තට අපිට ලේසියෙන් ඇද ගන්න පුළුවන්. ඒ විදිහට තමයි ඒක දාගන්න තියෙන්නේ. මේ ෆ්ලොට් ස්විච් එක ඇතුලේ බෝලයක් එහාට මෙහාට යනවා වගේ ඔයාලට මේක අතර ගත්තාන් පස්සේ තේරෙනවා. ඉතින් දැන් අපි බලමු මේක වයරින් කරගන්නේ කොහොමද කියන එක. නිල් දුඹුරු කළු මේ විදිහට වයර් 3ක් වෙනවා. ඉතින් මේකේ වයර් මොනවාද කියලා අර අපි ගත්ත කොලේ වයරින් ඩයග්‍රෑම් එකත් එක්ක ගහලා තියෙනවා. එතකොට අපිට ඒකෙන් බලාගෙන වයරින් එක කරන්න පුළුවන්. මේකෙදී අපි කරලා පෙන්නනවා කොහොමද කරන්න කියන එක පැහැදිලිවම. මේකෙදී අපිට ඇත්තටම මේ දුඹුරු වයර් එක මේ උඩ ටැංකිය එක නම් අවශ්‍ය වෙන්නේ නැහැ. දුඹුරු වයර් එක පාවිච්චි නොකර මේ වයර් දෙක පාවිච්චි කරාම ඇති. අපි يعني ගෙදර උඩ තියෙන ටැංකිය එකට පාවිච්චි කරනවා නම් ඒක ඇති. ඉතින් මේකෙදී මම මෝටරේ වෙනුවට මේ වගේ බල්බ් එකක් සම්බන්ධ කරනවා. මේ M කියලා තියෙන මෝටරේ වෙනුවට. එතකොට බ්ලැක් ලයින් එක නිව්ට්‍රල් එකට අපි දෙන්න ඕනේ. ඒ කියන්නේ අපි මෝටරේ දැනට ගහන ස්විච් එක තියෙනවානේ. ස්විච් එකේ ඉඳන් අපි නිව්ට්‍රල් එකේ කියන්නේ ප්ලග් එකකට නම් අපි ඒ සම්බන්ධ කරනකොට වම් අත පැත්තට එන්නේ නිව්ට්‍රල් එක. දකුණු පැත්තට තමයි ලයිව් එක එන්නේ. එතකොට වම් පැත්තේ ඉඳන් එන නිව්ට්‍රල් වයර් එක අරගෙන ගිහිල්ලා අපි දෙන්න ඕනේ මේ ෆ්ලොට් ස්විච් එකේ කළු පාට එකට. ඒ කරලා නිල් පාටකින් තමයි මෝටරේට දෙන්න ඕනේ. ඉතින් මෝටරේ වෙනුවට මම මෙතන ලයිට් එකක් පාවිච්චි කරලා තියෙනවා. එතකොට මේ ලයිට් එකේ නිව්ට්‍රල් එක විදිහට නිල් පාට වයර් එකට මම ඒ ෆ්ලොට් ස්විච් එකේ නිල් පාට එක සම්බන්ධ කරනවා. ඒ වගේම මෙන්න මෙතන මම අරගෙන තියෙනවා මේ ප්ලග් টොප් එකෙන් එන නිව්ට්‍රල් එක. ඒ කියන්නේ ප්ලග් টොප් එකේ වම් පැත්තට සම්බන්ධ වෙලා තියෙන වයර් එක තමයි අපිට නිව්ට්‍රල් එක විදිහට එන්නේ. එතකොට ඒක මෙන්න මේ විදිහට අර ෆ්ලොට් ස්විච් එකේ කළු පාට වයර් එක එක්ක සම්බන්ධ කරනවා. ඉතින් ওই විදිහට සම්බන්ධ කරගත්තාන් පස්සේ අනිත් ලයිව් එක සාමාන්‍ය වගේ තියෙන විදිහටම මෝටරේ දක්වා යවන්න තියෙන එක කියන්නේ වගේ. මෝටරේ දක්වා දැන්ටමත් ඇදලා ඇති. එතකොට ඒක කෙලින්ම මෝටරේ එහෙමම තියාගෙන අර නිව්ට්‍රල් එක විතරයි අපි මේ ස්විච් එක හරහා දෙන්නේ. ස්විච් එකට දීලා නිව්ට්‍රල් එක එතනින් තමයි ඔය ආපවරම් මෝටරේට දෙන්න ඕනේ. අනිත් ලයිව් එක කෙලින්ම දුඹුරු පාට වයර් එක මෝටරේ දක්වා යනවා වෙනදා වගේම. ඒක ස්විච් එක හරහා සම්බන්ධයක් නැහැ. ඉතින් මේ විදිහට සම්බන්ධ කරගත්තාන් පස්සේ මේක ඔයාට සාමාන්‍ය විදිහට වැඩ කරනවා. ඉතින්
මෙතන පෙන්වන්න පැහැදිලි වෙන්න තමයි මම ලයිට් එකක් දැම්මේ. නැත්නම් මේ වයර් එක අමුණ ගන්න ඕනේ ඔයාගේ මෝටරේට. මෝටරේ වෙනුවට මේක පෙන්වන්න පැහැදිලි නිසා අපි මේ විදිහට බල්බ් එකක් දාගන්නවා. දැන් අපි බලමු කරන්ට් එක දීලා මේ වලට පේනවා ඇති. මේක පල්ලෙහාට එල්ලෙනකොට තමයි මේක පත්තු වෙන්න ඕනේ. අප උඩට එනකොට ඕෆ් වෙන්න ඕනේ. ඒ කියන්නේ මේක වතුරත් එක්ක පා වෙනවා. ඒක වාට ටැංකියත් එක්ක ඉස්සරහට පෙන්නනවා. ඉතින් එතකොට පල්ලෙහාට එල්ලෙනකොට පත්තු වෙනවා ලයිට් එක. ඒ කියන්නේ මෝටරේ වැඩ කරනවා. අප උඩට යනකොට ඕෆ් වෙනවා. ඒ කියන්නේ වතුර පිරීලා. ඉතින් ඒ විදිහට තමයි මේක ඔන් ඕෆ් වෙන්නේ. අපි ටැංකිය ගාවට ගිහිල්ලා බලමු මේක වෙන විදිහ. වාට දැන් පේනවා ඇති මේ කවුන්ට් වෙයිට් කියන එකෙන් තමයි මේක මේ විදිහට උඩට එන්නේ නැතුව ඒ කෑල්ල එකේ තියෙනවා. ඊට පස්සේ මේ ෆ්ලොට් ස්විච් එක විතරක් උඩට එනවා. වාට පේනවා ඇති ෆ්ලොට් ස්විච් එක වතුර අඩු වුණොත් මේ වගේ යටට යනවා. දැන් අපි වතුර තියෙන නිසා මේක අතින් තල්ලු කරලා පල්ලෙහාට යවන්නේ. යවුවාන් පස්සේ වාට පේනවා ඇති මේ ලයිට් එක පත් වෙනවා. ඒ කියන්නේ මෝටරේ ඔන් වෙනවා. ආපහු මේක ටැංකිය පිරුණාම මේ වගේ මේක උඩට එනවනේ. එතකොට මෙන්න මේ විදිහට ඕෆ් වෙනවා. ඒ කියන්නේ වතුර පිරෙනකන් මේක උඩට එන්නේ නැහැ. එතකොට මේක ඔන් වෙලා මෝටරෙන් වතුර එනවා. වතුර මේ ප්‍රමාණයකට ආවහම පස්සේ මේක ඕෆ්ලෝ එකෙන් වතුර යන්න කලින් අපිට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මේ විදිහට ඕෆ් වෙන්න. එතකොට ආපහු මෙයා ඔන් වෙන්නේ ආපහු වතුර ප්‍රමාණයක් යටට ගියාම පස්සේ. ඒක ඔයාලට මෙතනින් තව ටිකක් පැහැදිලි වෙයි. මෙන්න මේ වගේ අපි වයර් එක දික් කරනකොට ඒ ප්‍රමාණය ටිකක් වෙනස් වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ වගේ උඩට එනකොට ඕෆ් වෙනවා. ආපහු මේක යටට යනකොට මෙන්න මේ විදිහට ඔන් වෙනවා. ඔය ප්‍රමාණය අපිට වෙනස් කරගන්න පුළුවන් මේ වයර් එක දිග අඩු වැඩි කරලා. ඒ කියන්නේ දිග ගොඩක් වැඩි කරොත් එහෙම වතුර ගොඩක් යටට යනවා මෙන්න මේ විදිහට එල්ලෙන්නේ. එතකොට වතුර ගොඩක් මඩු වුණාම තමයි ඔන් වෙන්නේ. ඉතින් ඒ විදිහට ඔයාට මේක සකස් කරගන්න පුළුවන්. එතකොට ඔයාලට දැන් තේරෙනවා ඇති මේ විදිහට පල්ලෙහාට යනකොට මේක ඔන් වෙනවා. ඒ කියන්නේ මේ ලයිට් එක පත් වෙනවා කියන්නේ ඔයාගේ මෝටරේ ඔන් වෙනවා. ඔයාලට තේරෙනවා ඇති මේකට අනුව මේ විදිහට මේ ෆ්ලොට් ස්විච් එක යටට යනකොට මේ ලයිට් එක පත් වෙනවා. ඒ කියන්නේ මෝටරේ ඔන් වෙනවානේ. ඒ වගේම මේක උඩට යනකොට ඒ කියන්නේ වතුර පිරුණාන් පස්සේ මෝටරේ ඕෆ් වෙනවා. ඉතින් මේ විදිහට ලයිට් එක ඔන් ඕෆ් වෙන එකෙන් ඔයාලට ඒක තේරුම් ගන්න පුළුවන්. ඉතින් මේක මේ විදිහට සම්බන්ධ කරලා ඔයාගේ මෝටරේ ඕෆ්ලෝ වෙන්න කලින් ඕෆ් වෙන්නත් ආපහු වතුර ටැංකියෙන් භාගයක් හරි ඒ විදිහට අඩු වෙන ප්‍රමාණයෙන් ඔන් වෙන්නත් සකස් කරන්න පුළුවන්. ඒ වගේම මේක තව දුරටත් ඔයාට වෙනස්කම් කරන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ අනිත් වයර් එකක් අපි වෙනම අයින් කරලා තිබ්බේ. ෆ්ලොට් ස්විච් එකේ ගුරු පාට වයර් එක. ඒ වයර් එක පාවිච්චි කරලා ඔයාට වෙනම ඕන නම් ඉන්ඩිකේටර් එකක් සකස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ටැංකිය පිරුණාන් පස්සේ මෝටරේ ඕෆ් වෙනවා. නමුත් ඔයා දන්නේ නැහැනේ මෝටරේ හරියටම ඕෆ් වුණාද කියලා. ඒක මෝටරේ ළඟ තියෙන එකක් නෙමෙයි නම් ගෙදර ඔයා දැනගන්නේ නැහැ මෝටරේ ඕෆ් වෙලාද කියලා. ඉතින් ඔයාට ප්ලග් එකෙන් ගලවලා ප්ලග් ටොප් එක අයින් කරගන්න ඕන. ඔයාට වෙනම මේ අර දුගුරු පාට වයර් එකකින් ගෙනල්ලා ස්විච් එකක් දාගන්න පුළුවන්. ලයිට් එකක් හරි මොකක් හරි ඉන්ඩිකේටර් එකක් ඔයාට පෙන්වන්න. දැන් ටැංකිය පිරලා තියෙන්නේ කියලා. ඉතින් ඒක තමයි මෙන්න මේ විදිහට ඔයාට පෙන්වන්න. ඔයාට පේනවා ඇති ලයිට් එක මාරු වෙනවා. ඒ කියන්නේ මෝටරේ පත් වෙලා තියෙනවා යට තියෙද්දි ආපහු මෝටරේ ඕෆ් වුණාන් පස්සේ මේ ලයිට් අනිත් ලයිට් එක පත් වෙනවා. ඉතින් ඒ විදිහටත් ඔයාට ඕන නම් සකස් කරගන්න පුළුවන්. ඒකත් මම ඊළඟ වීඩියෝ එකෙන් ගේන්නම්. ඒක අවශ්‍ය නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. එතකොට ඔයාලට ඒ කොටසත් පැහැදිලි කරන්න පුළුවන් වෙනම පොඩි වීඩියෝ එකකින්. ඒ වගේම මේ වීඩියෝ ඔයාලට වටිනවා නම් යාළුවෙක්ට බලන්න ෂෙයා කරන්න කියලාත් මතක් කරනවා. ඒ වගේම විස්තරයක් ගෙන වීඩියෝ බලන්න channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් එන අලුත් වීඩියෝ එකකින් හමු වෙමු බලාපොරොත්තු වෙමින් අදට අපි මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.